චූටි දුවලා ගොඩාක් ආස කරන කේක් එකක් තමයි ඩෝල් කේක් එක කියන්නේ. එහෙම නේද? ඉතින් ඔන්න අදත් මමත් හැදුවා ඩෝල් කේක් එකක් චූටි දුවෙක්ගේ බර්ත්ඩේ එකට. මේ එයාගේ හයවෙනි බර්ත්ඩේ එක. ඉතින් එයාගේ ඩ්‍රෙස් එක තිබ්බේ පින්ක් කලර් එකෙන්. ඉතින් අපිට කිව්වේ මෙන්න මේ විදියට කේක් එකක් හදමු කියලා. ඔන්න ඉතින් මම ඒක ඉස්සෙල්ලාම ක්‍රම් කෝට් කරගෙන ඊට පස්සේ මම 1M nozzle එකෙන් පටන් ගත්තා පයිපින් කරන්න. ඔන්න මං දැන් ඒකෙන් ෆ්ලවර්ස් පයිපින් කරගෙන ගියා එයාගේ ෆ්‍රොක් එක. එතකොට මම මේකට යූස් කරපු කලර්ස් තමයි ෆියුෂියා පින්ක්, රෝස් පින්ක්, ඒ වගේම පින්කි මව් කියන පින්ක් වල තියෙන ෂේඩ්ස් තුනක් තමයි මම යූස් කරේ. මම මේ ඩෝල්ගේ උඩ කොටස කවර් කරගෙන තියෙන්නේ ෆොන්ඩන්ට් අයිසිං වලින්. ෆොන්ඩන්ට් වලින් කවර් කරලා එයාගේ ඊට පස්සේ මම ඒකට ලස්සන ෆ්ලවර් එකකුත් ඇඩ් කරගත්තා. ඒ වගේම මම ස්ප්‍රින්කල්ස්, සිල්වර් කලර් ස්ප්‍රින්කල්ස් ඇඩ් කරලා ෆ්‍රොක් එකේ උඩ කොටසට මං කේක් එක ෆිනිෂ් කරගත්තා. ඉතින් බලන්න මගේ කේක් එක ලස්සනයිද කියලා. ඔයාලත් කැමති නම් මට ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ පේජ් එක ෆලෝ කරලා නැත්තම් දැන්ම ෆලෝ කරලා තියාගන්න. ඒ වගේම බණ්ඩාරවෙල අවට නම් ඔයත් ඉන්නේ, ඔයාටත් පුළුවන් ඔයාගේ චූටි දුවගේ පුතාගේ බර්ත්ඩේ එකට රසම රස ලස්සන ක්වොලිටි කේක් එකක් අපිට කියලා හදාගන්න. එහෙනම් දැන්ම කතා කරන්න අපේ ස්ක්‍රීන් එකේ දැන් තියෙන WhatsApp number එකට.